SL technique කියන YouTube channel එකෙන්. ඔබට අද අපි කියා දෙන්න යන්නේ ඔයාගේ කම්පියුටර් එකට කොහොමද පාස්වර්ඩ් එකක් සහ පික්චර් පාස්වර්ඩ් එකක් දාගන්න. අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඔයා මාව කමෙන්ට් එකක් දාලා තියෙනවා ඊළඟට මොන දේ ගැන දැනගන්න කියලා සහ ලයික් කරන්න. අපි ඉස්සෙල්ලාම ස්ටාර්ට් කියන බටන් එක දෙන්න. එතන අපි සර්ච් කරා සෙටින් කියලා. මේ සෙටින් කියන එක බලන්න. ඊට පස්සේ මේ හෝම් කියන එකට යන්න. ඊට ෆයිල් එක සෙටින් කියන එකට ඔයා පාස්වර්ඩ් කියලා සර්ච් කරන්න. එතන මේ චේන්ජ් your password කියන එක දෙන්න. ඔයා මේ පාස්වර්ඩ් කියන එක ආයි යන්න. මගේ නම් පාස්වර්ඩ් එක තියෙනවා. පාස්වර්ඩ් එක තියෙන තමයි මම මෙහෙම පෙන්නන්නේ. පාස්වර්ඩ් එක දාපු එක චේන්ජ් කරන්න කියලා බලන්න නම් ඔයා මෙතන ඔයා දාලා තියෙන පාස්වර්ඩ් එක පරණ පාස්වර්ඩ් එක දෙන්න. ඔයා අලුතෙන් පාස්වර්ඩ් එක දාන එක නම් මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි පෙන්නන්නේ. නිව් පාස්වර්ඩ් කියන තැනට ඔයා දාන්න තියෙන පාස්වර්ඩ් එක දාන්න. මේ පාස්වර්ඩ් එක මෙතන ඇහෙන වගේ මෙහෙම බලන්න පුළුවන්. මේ පාස්වර්ඩ් එකම මෙතන ආයෙ දෙන්න. ඒක මෙහෙම බලන්න පුළුවන් හරිද කියලා. ඊට පස්සේ හින්ට් එක කියනවා. ඔයාට පාස්වර්ඩ් එක බැරි වෙලා අමතක වුණොත් මේ හින්ට් එක දාලා අපිට පොඩි පාස්වර්ඩ් එක බලන්න. පාස්වර්ඩ් එක දීලා අපිට පිච් පාස්වර්ඩ් එක දාන්න. අපි දාපු පාස්වර්ඩ් එක සර්ච් කරන්න. ඕකේ. චොයිස් පික්චර් කියන එක දෙන්න. ඊට ඉතින් මම නම් දාන්න කැමති ෆොටෝ එක සිලෙක්ට් කරලා ඕපන් දෙන්න. මගේ මෙහෙම ඕපන් වෙනවා. මේ චොයිස් නිව් පික්චර් කියන්නේ ඔයාලා දැන් මේ ෆොටෝ හරියන්නේ නැත්නම් මෙතන මේක දීලා අපිට වෙන ෆොටෝ එකක් දාන්න පුළුවන්. මේ යූස් this picture කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න ස්ටෙප් තුනක් දෙනවා. තමන්ට කැමති ස්ටෙප් තුන මෙතන සිලෙක්ට් කරගන්න. මං නම් මේ ගොත්තන් තුන සිලෙක්ට් කරගන්න. දෙවෙනි පාර කන්ෆර්ම් කරගන්න. ආයේ ඒ ඔබ තුන පිළිවෙලටම ආයේ ඔබන්න හරියට. ඒකට ෆිනිෂ් කියන ෆිනිෂ් දෙන්න. ඊට පස්සේ අපි කරපු වැඩේ ඉවරයි. අදට අපි මේ වීඩියෝ එක මෙතන අවසන් කරනවා..